හැලෝ යාළුවනේ තවත් අලුත් වීඩියෝ එකක් එකතු වෙන ලකා බ්‍රෝ channel එකට ඔයාලව ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ මම අද ගෙනාවේ ඩබල් මාළුව හදන විදිය. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක මෙන්න මේ දෙදෙනාගේ ඉල්ලීම් මත තමයි මම ගෙනාවේ. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ යාළුවනේ මම තවත් අලුත් වැඩක් පටන් ගත්තා. කියන්නේ වෙනත් YouTube channel එකක්. ඉතින් යාළුවනේ ලකා ආර්ට් කියලා තමයි ඒකේ නම. මම යටින් ලින්ක් එක දාන්නම් යාළුවනේ පුළුවන් අය ඒකට සෙට් වෙලා මට සහයෝගය දක්වන්න. ඉතින් යාළුවනේ ඔයා තාම මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මේ වගේ අත්තට්ටක් අපි හදා ගන්න ඕනේ. ඉතින් යාළුවනේ උණබඩ තීරුවක් කපා යන දෙපැත්තම හරි සමානව නැමෙන විදිහට තමයි සුද්ධ කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ මේ උණබඩේ දිග තමයි සෙන්ටිමීටර් 60යි. ඉතින් යාළුවනේ මේ අත්තට්ටක් හදා ගන්න විදිහ හපාසු කෙනෙක් ඉන්නවා නම් මගේ කලින් වීඩියෝ වල තියෙනවා. ඉතින් යාළුවනේ මම යටින් ලින්ක් එක දාන්නම්. කැමති කෙනෙක් ගිහලා බලා ගන්න පුළුවන් අත්තට්ට හදන විදිය. ඉතින් යාළුවනේ නූලක් මෙහෙම දෙකක් නමලා හරි මැද හොයා ගන්න ඕනේ මේකේ. හරියටම මැද හොයාගෙන මැදින් ගැට ගහ ගන්න ඕනේ. ඉන්පසු යාළුවනේ මේ විදිහට නූලෙන් එල්ලලා බැලන්ස් එක බලන්න ඕනේ. යට බර පැත්ත මේ විදිහට සුද්ධ කරලා මෙන්න මේ ආකාරයට හරියටම කෙලින් හිටින විදිහට සුද්ධ කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ හදාගත්ත ආකාරයට අපිට තවත් අත්තට්ටක් ඕන වෙනවා. ඉතින් යාළුවනේ මේ දෙකේම දිග සමානයි. ඉතින් යාළුවනේ මේ විදිහට කිතුල් පිටක් ගන්නවා. කිතුල් පිටේ දිග තමයි සෙන්ටිමීටර් 113යි. ඉතින් යාළුවනේ මම මේ අත්තට්ට ගැට ගන්න තැන තමයි උඩ හොටේ ඉඳන් ඒ කියන්නේ කිතුල් පිටේ උඩ පැත්තේ ඉඳන් සෙන්ටිමීටර් 51ක් හිටින විදිහ තමයි ගැට ගහ ගන්න ඕනේ. ඉන්පසු යාළුවනේ අනිත් අත්තට්ටත් අරගෙන මේ විදිහට ගැට ගහන්න ඕනේ. ඉතින් අපි ගැට ගහපු අත්තට්ටේ ඉඳන් මෙතෙන්ට තියෙන සෙන්ටිමීටර් 12යි. ඉන්පසු යාළුවනේ අපි ඔළුව ඇද ගන්න ඕනේ. ඉතින් මේ විදිහට ගැට ගහන්න ඕනේ. මෙතන තියෙන්නේ අත්තට්ටේ කෙළවරේ ඉඳන් සෙන්ටිමීටර් 8ක දුරක්. ඉතින් යාළුවනේ මේ විදිහට උඩින් ඇද ගන්න ඕනේ. ඉතින් අත්තට්ට ගැට ගහපු තැන ඉඳන් මෙතෙන්ට තියෙන්නේ සෙන්ටිමීටර් 16යි. ඉතින් යාළුවනේ මේ විදිහටම එහා පැත්තටත් නූල තියලා බලලා එහා පැත්තත් මේ ආකාරයටම ගැට ගහ ගන්න ඕනේ. ඉන්පසු යාළුවනේ අත්තට්ට කෙළවරේ මේ විදිහේ නූලක් ගැට ගහලා අපි අනිත් අත්තට්ටට ඇද ගන්න ඕනේ. ඉතින් අනිත් අත්තට්ටේ කෙළවරේ ඉඳන් මෙතෙන්ට දෙන සෙන්ටිමීටර් 7.5ක් වගේ. ඉතින් යාළුවනේ මේ නූල දිග තමයි සෙන්ටිමීටර් 8.5ක් වගේ. මම අන්තිමට මිනුම් පෙන්නන්නම් යාළුවනේ ඇඳලා. ඉතින් යාළුවනේ මේ විදිහට දෙපැත්තම ඇද ගත්තට පස්සේ අපිට පුළුවන් අනිත් පැත්තත් ඇද ගන්න. මේ විදිහට කෙළවරෙන් ගැට ගහලා කිතුල් පිටේ යටට ඇද ගන්න ඕනේ. කිතුල් පිටේ යටටමත් නෙමෙයි යාළුවනේ. ඉතින් යටම ඉඳන් සෙන්ටිමීටර් 5ක් හිටින විදිහට තමයි ඇද ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට මේ පැත්ත ඇද ගත්තට පස්සේ එතන ගැටයක් දාලා ඒ විදිහටම අනිත් පැත්තත් ඇද ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි සරුම් කළේ එතකොට. ඉතින් ඊට පස්සේ යාළුවනේ අපි තව උණබඩ තීරු දෙකක් ගන්න ඕනේ හීනියට. ඉතින් යාළුවනේ ඒක දිග තමයි සෙන්ටිමීටර් 26යි. ඉතින් මේ දෙකමත් මෙන්න මේ ආකාරයෙන් නැමෙන විදිහට සුද්ධ කරගන්න ඕනේ. ඉතින් දෙක මේ ආකාරයට සුද්ධ කරගත්තට පස්සේ අපි ගැට ගහන පැත්ත මේ විදිහට උලක් වගේ සුද්ධ කළා. දෙකම එකවර මෙන්න මේ දෙක කිතුල් පිට ඇතුළට යවන්න ඕනේ. ඉතින් යාළුවනේ මෙහෙම ඇතුළට යවලා මෙතන අගින් අපි මේ විදිහට ගැටයක් ගහ ගන්න ඕනේ. ඉතින් ඒක ගැට ගහගත්තට පස්සේ අපිට පුළුවන් මේ උණබඩේ එක් කෙළවරකින් ගැට ගහලා මෙන්න මේ විදිහට යට ගැට ගහපු අත්තට්ට ගාවට මේ නූල මෙන්න මේ විදිහට ඇද ගන්න ඕනේ. ඉතින් යාළුවනේ මේක ඇදගෙන එහා පැත්තටත් මේ විදිහටම ඇද ගන්න ඕනේ. මම පෙන්නන්නම්.
දැන් මේ තියෙන ඇදගත්තු සරුංගලේ. ඉතින් යාළුවනේ මේ තියෙන හැම මිනුමක්ම තියෙනවා ඔයාලට සරුංගලේ හදනවා නම්. ඉතින් යාළුවනේ අපේ සරුංගලේ වැඩ අවසන්. ඉතින් මේ විදිය නූල් ඇදගත්තට පස්සේ අපිට පුළුවන් මේ සරුංගලේ දැන් අලවන විදිය බලන්න. ඉතින් යාළුවනේ මම මේකට භාවිතා කරන්නේ ඩස්ටින් බෑග්. ඉතින් කළුයි සුදුයි තමයි පාවිච්චි කරන්නේ. ඉතින් යාළුවනේ ඩස්ටින් බෑග් වලින් අලවද්දි පරිස්සම් වෙන්න ඕනේ හඳුන් කූරෙන් අලවන්නේ. ඉතින් පිච්චෙන්න එහෙම පුළුවන් තුවාල වෙන්න පුළුවන් පොඩි ළමයි කරනවා නම් පරිස්සමෙන්. ඉතින් යාළුවනේ මේ ආකාරයට කෑලි එකතු කරලා සෙලෝ ටේප් වල තමයි මම භාවිතා කරේ. මේ විදියට කපලා අලව ගන්න ඕනේ. මම වීඩියෝ එක පෙන්වන්නම් ඔයාලා බලාගෙන ඉන්න. සරුංගලේ වටේට මෙහෙම අලව ගත්තට පස්සේ මම මේ හිල් තියාගන්න සේරියාව දාගන්න. ඉතින් යාළුවනේ අපි දැන් පිලේ රැලි හදාගන්න මේ වගේ සුදු කෑලි දෙකයි කළු කෑලි දෙකයි අරන් මේ විදිහට ජොයින් කරලා ඒක එක උඩින් තියලා මේ විදිහට නමලා කපා ගන්න ඕනේ. ඉතින් යාළුවනේ මේක දිග ඇරලා මේ විදිහට සුදු පාට පැත්ත නමලා ඉතින් යාළුවනේ මේක කෙලවරෙන් ගැට ගහන්න ඕනේ. ඉතින් මේ ගැට ගහපු විදිහට අනිත් පැත්තෙත් ගැට ගහ ගන්න ඕනේ. මේ තියෙන මේ විදිහට ගැට ගැහුවට පස්සේ ඉතින් යාළුවනේ අපි දැන් අත්තට්ට රැලි හදාගෙන මේ වගේ කළු පාට තීරු හතරක් එක සමානව කපාගෙන හතරම එක උඩ තියලා මේ විදිහට නමලා අර විදිහටම කපාගෙන කෙලවරවල් හතරෙන් ගැට ගහ ගන්න ඕනේ. මම පෙන්නන්නම්. මේ තියෙන යාළුවනේ ගැට ගහලා ඉතින් ඊට පස්සේ යාළුවනේ අපි හොටේ රැලි හදා ගන්නවා. ඒකටත් මේ වගේ සුදු පොඩි තීරු දෙකයි කළු ලොකු තීරු දෙකයි ගන්නවා. ඉතින් මේ විදියට ටේප් ගහ ගන්න ඕනේ. ටේප් ගහලා අර විදියට නමලා අපි උඩින් ගැට ගහ ගන්න ඕනේ. වීඩියෝ එක බලන්න මම පෙන්නන්නම්. ඉතින් මේ ආකාරයට හොට කෙලවරින් නූලකින් ගැට ගැහුවට පස්සේ අපිට මෙන්න මේ වගේ දිගත් මේ ගානකට වගේ තියෙන්න ඕනේ. ඉතින් යාළුවනේ අපි සේරියාව දාන මම මේ වගේ නූල් කෑල්ලකින් උඩ අත්තට ගාවින් ගැට ගහලා අනිත් එක මේ වගේ පිළ යටිනුත් ගැට ගහ ගන්නවා. ඉතින් ඉන්පසු යාළුවනේ මේ විදිහට සේරියාව දා ගන්න ඕනේ. ඔයාලා උඩ යවලා සරුංගලේ කැරකෙනවා වගේ නම් සේරියාව පස්සට දාලා එහෙම හදා ගන්න පුළුවන්. මොකද සරුංගලේ හදන තීරණයමත් තමයි සරුංගලේ උඩ යන එක තීරණය වෙන්නේ. ඉතින් මේ තියෙන අපි හදලා ඉවර කරගත්ත ඩබල් මාලව. ඉතින් යාළුවනේ අපි දැන් මේ සරුංගලේ උඩ යවලා බලමු. ඕන්න ඉතින් යාළුවනේ මං හදපු ඩබල් මාලව සරුංගලේ උඩ ගියා. ඉතින් යාළුවනේ හොඳට උඩ ගියා මේ සරුංගලේ. ඉතින් යාළුවනේ ඔයාලත් හදලා බලන්න ඉල්ලපු දෙන්න. ඔයාලා දෙන්නත් අනිවාර්යයෙන්ම හදලා බලන්න. ඉතින් අනිත් අයත් හදන්න අනිවාර්යයෙන්ම මං උදව් කරන්නම්. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බොත් යටින් කමෙන්ට් කරලා අහන්න. මං අනිවාර්යයෙන්ම ඔයාලට උත්තර දෙන්නම්. ඉතින් යාළුවනේ මගේ ඊළඟ වීඩියෝ එක තියෙන්නේ ඉරට වලින් මොනරෙක් හදන විදිය. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකෙන් හම්බෙනකම් මං අලුත් වැඩක් පටන් ගත්ත කිව්වා ලකා ආර්ට් එකට. ඉතින් යාළුවනේ ඒකට සෙට් වෙන්න මම යටින් ලින්ක් එක දාන්නම්. ඉතින් යාළුවනේ මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ඉතින් යාළුවනේ මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ මේ සරුංගලේ කඩාගෙනත් ගියා. ඉතින් ඔන්න මේ හරිය තමයි කඩාගෙන යන්න ඔන්න බලන්න. ඔන්න යාළුවනේ කඩාගෙන ගියා. ඉතින් යාළුවනේ සරුංගලේ නම් අරගෙන ආවා අවුලක් උන්නේ නැහැ. ඉතින් යාළුවනේ සරුංගල් ඕන කෙනෙක් ඉන්නවා නම් කියන්න මං ගාව දැන්ට ඉතුරු වෙලා තියෙන සරුංගල් ටිකක් තියෙනවා. ඉතින් යාළුවනේ දැන් කොහෙවත් යන්න බැරි හින්දා ගෙදෙට්ට වෙලා ඉඳගෙන සරුංගලයක් හදලා උනත් ඔයාලට යවන්න පුළුවන්. ඉතින් යාළුවනේ පොඩි ළමයි එහෙම මේ විදිහට හදලා බලන්න. ඉතින් යාළුවනේ කොරෝනා වලින් පරිස්සම් වෙලා එනීති රීති පිළිපැදලා වල පරිස්සමින් ඉන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ස්තුතියි.